හායි ඔන්න අද පුංචි වීඩියෝ එකක් තමයි අපි අරගෙන ආවේ. ඇත්තටම වීඩියෝ එකක් කරන්න හිතුවෙත් නැහැ. ඒ වුණාට මේ තැනට ආවට පස්සේ පුංචි වීඩියෝ එකක් හරි කරා නම් හොඳයි කියලා හිතුණා ඔයාලටත් පෙන්වන්න. අපි මේ ඇවිල්ලා ඉන්නේ හිඳිච්ච වැවක් බලන්න. මේ වැවට කියන්නේ පළුගහවෙල වැව කියලා. පේනව නේද අපේ පැංචා තාත්තගේ කරේ යන ලස්සන? එයාට ඉතින් තාත්තා ඉන්නවා නම් ඊට වැඩිය දෙයක් නැහැ. ඇත්තටම මේ තැන හරිම ලස්සනයි. ඉතින් මෙච්චර ලස්සන නිසාම තමයි ඔයාලට බලන්නත් එක්ක අපි පුංචි වීඩියෝ එකක් කරේ. ටිකක් වෙලා වටපිටාව බලලා අපි ලස්සන ෆොටෝස් ටිකකුත් අරගත්තා. වීඩියෝ එකේ අන්තිමට ෆොටෝස් ටික දාන්නම්කෝ ඔයාලට බලන්න. අපි දෙන්නත් ටික වෙලාවක් නිදහසේ කතා කර හිටියා. චූටි පුතා හිටියේ එයාගේ කිරියම්ම ගාව. ඉක්මනටම ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්න. බයි.